ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. අද අපි ඔයාලට අරගෙන ආවේ රසම රස මැංගෝ ගැටෝ එකක් ගෙදරම හදාගන්න විදිහයි. ඉතින් අපි බලමුකෝ මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම ලොකු බෝල් එකක් අරගෙන එකට බිත්තරි සුදු මද 4යි, ලුණු කුඩු තේ හැඳි කාලයි, වැනිලා තේ හැන්දයි, සීනි ග්‍රෑම් 120යි දාලා මේ විදිහට හොඳට බීට් කරගන්න. ඝනකම් වෙනකම් බීට් කරගන්න ඕනේ. මට විනාඩි 7ක් වගේ ගියා. මේ වගේ ගානකට ආවහම මම නවත්තලා කහ මද ටික දාගන්නයි යන්නේ. කහ මද 4 අරගෙන මේ විදිහට ගෑරපුවකින් පොඩ්ඩක් කලවම් කරලා ඒක එහෙමම දාගන්නවා මම. ඊට පස්සේ මේ විදිහට විස්ක් එකෙන් පොඩ්ඩක් කලවම් කරලා තප්පර 10ක වගේ කාලයක් තමයි මම බීට් කරන්නේ. ඊට වඩා කරන්න යන්නේ නැහැ. දැන් මේ විදිහට අතින් විස්ක් එකකින් මම ආයෙ පොඩ්ඩක් කලවම් කරගන්නවා. ගොඩ කරන්න යන්න එපා. දැන් ඒකට පාන් පිටි එක හලා ගන්නයි යන්නේ. පාන් පිටි මම ගන්නවා ග්‍රෑම් 100ක්. ඒකටම බේකින් පවුඩර් තේ හැන්දයි. ඔක්කොම එක සැරේ තමයි මම හලාගන්නේ. දැන් ඒකත් මේ විදිහට අතින් විස්ක් එකකින් පරිස්සමෙන් කලවම් කරගන්න. පිටි කැටගතිය නැති වෙනකන් කලවම් කරගන්න. දැන් අඩියේ තියෙන ඒවා මේ විදිහට පැතලි හැන්දකින් කලවම් කරලා ගන්න උඩට. ගොඩ වෙලා කරන්න යන්න එපා. දැන් මම වෙනම බෝල් එකක් අරගෙන මේ දැම්මේ මද රස්නේ විපින් ක්‍රීම් කෝප්ප කාලක් මිලිලිටර් 60ක්. ඒකට අපේ බැටර් එකෙන් පොඩ්ඩක් දාලා මං වෙනම හැන්දකින් කලවම් කරගන්නවා. දැන් මේක අපේ ලොකු බැටර් එකට දාගන්නයි යන්නේ. ඉතින් මේක ස්පොන්ජ් කේක් එකක් හදන වෙනස්ම ක්‍රමයක්. ඔයාලට විපින් ක්‍රීම් හොයාගන්න අමාරුයි නම් දිය කරගත්තු බටර් හරි මාජරින් හරි කෝප්ප කාලක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මුළු බැටර් එකටම දාලා පැතලි හැන්දෙන් මම කලවම් කරගන්නවා. දැන් හොඳට කලවම් වෙලා තියෙන්නේ. දැන් අපේ තැටියට දාගන්නයි යන්නේ. මම අදත් මේ වගේ ලොකු තැටියක් ගත්තේ සෙන්ටිමීටර් 20යි සෙන්ටිමීටර් 30යි. ඉතින් මේ විදිහට හොඳට තුනී කරලා මේක මම අද තට්ටු කරන්න යන්නේ නැහැ. මේ විදිහට කූරක් අරගෙන අර තියෙන ලොකු වායු බුබුලු කඩා ගන්න එක තමයි කරන්නේ. දැන් මේක මම 165 විතර විනාඩි 20ක් විතර බේක් කරගන්නවා. ඉතින් මේ ෆොයිල් කොලේ දාලා මම කරගත්තේ ඒක අත්‍යවශ්‍ය නැහැ. උඩ අර දුඹුරු පොත්තක් එන එක නවත්තන්නයි මට ඕනේ උනේ. මොකද මේක ලේයර් කරන්නනේ ගන්නෙ. කේක් එක බේක් වුණාට පස්සේ ඒක අරගෙන උඩින් සර්වියට් එකකින් වහලා මම නිමෙන්න තියෙනවා. දැන් අපි හදාගන්න යන්නේ වෙනස්ම ජාතියේ ක්‍රීම් ෆිලිං එකක්. ඒකට මම මේ වගේ ලොකු බෝල් එකක් අරගෙන මේ අරගෙන තියෙන්නේ මම යෝගට් පැණි රස නැති එක. ග්‍රීක් යෝගට් ගන්න පුළුවන් අය ෆුල් ෆැට් ඒ කියන්නේ සාමාන්‍ය ග්‍රීක් යෝගට් එක ගන්න. මම ග්‍රෑම් 250ක් අරන් තියෙන්නේ. ග්‍රීක් යෝගට් හොයාගන්න අමාරු අයට
මුදවපු කිරි කර්ඩ් එහෙම ගන්න පුළුවන්. දියාරුවට තියෙන ඒවා ගන්න යන්න එපා. මේ වගේ ඝනකමට තියෙන ෆැට් එක සාමාන්‍ය විදිහට තියෙන යෝගට් එකක් ගන්න. ගැටෝ වලට දාන අලුත් ජාතිය පිරවුමක් තමයි මේක. ඉතින් මේ වගේ එකක් දැනගෙන ඉන්න එක හොඳයි ඔයාලා. whipped yogurt cream කියලා තමයි මේකට කියන්නේ. ඉතින් ඒ දැම්මේ අයිසින් සීනි ග්‍රෑම් 80ක්. වැනිලා ටිකකුත් මම දැම්මා. මේ දාන්නේ සීතල විපින් ක්‍රීම්. ඒකත් කෝපයක් මම දැම්මා. ඉතින් හොඳ සීතලෙන් ගන්න එක. යෝගට් එකත් සීතලෙන් ගන්න. මේ විදිහට හැන්දකින් කලවම් කරලා බීට් කරගන්න තමයි යන්නේ. ඉතින් විනාඩි 2ක් 3ක් වගේ තමයි මම බීට් කරේ. ඝනකම් වෙනකොට ටක් ගාලා නවත්තන්න. දිගටම කරන්න යන්න එපා. මේ වගේ ගානකට ආවහම ඇති. ඉතින් මේක මම උඩින් වහලා ෆ්‍රිජ් එකෙන් දාලා තිබ්බා. මේ තියෙන්නේ හොඳ ක්‍රීමි ගතියට තියෙනවා. ඉතින් සාමාන්‍ය විපින් ක්‍රීම් ෆිලිං එකකට වඩා මේකේ චූටි ඝනකමක් වගේ මමුතු රසයක් තියෙනවා. නිකන් උනත් කන්න පුළුවන් ඒ තරමටම රසයි මේක. මූස් එකක් වගේ තමයි එන්නේ කේක් එකට දාලා ෆ්‍රිජ් එකෙන් දැම්මහම හොඳට සෙට් වෙනවා. දැන් මම හදන්න යන්නේ කේක් එකට උඩින් දාන ටොපින් එක. ඒකට මම අරන් තියෙන්නේ අඹ ජෑම්. මේ සැහැන්දි 4ක්. ඔයාලට මේ පාට වෙන ජෑම් එකක් උනත් ගන්න පුළුවන්. ඒකට මම උණු වතුර මිලිලිටර් 80ක් කෝප්පෙන් 3න් එකක් දා ගන්නවා. දාලා හොඳට දිය කරගන්න. දැන් ඒකට මම කෝන් ෆ්ලවර් තේ හැන්දක් තේ හැඳි එකමාරක් වගේ දාගන්නවා. ඉතින් මම දැම්මට වඩා චුට්ටක් අඩුවෙන් දැම්මත් කමක් නැහැ. ඒක හොඳට දිය කරලා මම කළේ මයික්‍රෝවේව් එකට දාලා විනාඩියක් විතර රත් කරගත්තු එක. ඔයාලට ලිපේ පොඩි පෑන් එකක උනත් ඒක හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන ටොපින් එකක් තමයි එන්නේ. මේ මම අරන් තියෙන්නේ අඹ ජූස් ටිකක් වතුර ටිකක දිය කරලා. ඔයාලට සුගර් සිරප් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපේ කේක් එක හොඳටම නිමිලා තියෙන්නේ. ඉතින් හොඳට බේක් වෙලා තියෙනවා, කර වෙලා නැහැ. හොඳ ස්පොන්ජි ගතියට තියෙනවා. උඩ මම වහලා බේක් කරපු නිසා උඩ කර ගතියක් ඇවිල්ලත් නැහැ. දැන් මම මේක සමාන කොටස් 3කට කපා ගන්නවා. මේ තියෙන්නේ හොඳ සොෆ්ට් එකට තියෙනවා කේක් එක. දැන් මේ වගේ එක ලේයර් එකක් අරගෙන ඒකට අපේ සිරප් එකෙන් දාලා පොඟව ගන්න තියෙන්නේ. දැන් ඒකට මම කපාගත්තු ෆ්‍රෙෂ් අඹ මේ විදිහට මේ සැන්ද දෙකක් වගේ දානවා. ඔයාලට අඹ ටින් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට උඩින් අපේ හදාගත්තු පිරවුම දාගන්නවා මම. ඊපස්සේ ඒක තුනී කරලා දෙවනි ලේයර් එකටත් ඒ දේම කරනවා. මේ විදිහට ලේයර්ස් තුනම මම හදා ගන්නවා. දාලා වටේටත් මම ඒ පිරවුමෙන්ම අයිසින් එක කරගන්නවා. ඔයාලට ඕන නම් ෆ්‍රිජ් එකේ පැය භාගයක් විතර තියලා ගන්න පුළුවන්. මම දැන් කරන්නේ අර හදාගත්තු ටොපින් එක උඩින් වක් කරන එක.
ජෙලි ගතියට තියෙනවා. හරි ලස්සනයි. පාටත් හොඳයි. ඔයාලා කැමති විදිහට මෙතන ඉඳලා ඩෙකොරේට් කරගන්න පුළුවන්. මම කළේ මේ විදිහට. ලස්සනයි නේද? ඉතින් දැන් හොඳට පැයක් විතර මම ෆ්‍රිජ් එකේ තියලා තමයි ගත්තේ. කපලා බලමුකෝ. බලන්න හොඳ සොෆ්ට් එකට කැපෙනවා. ලේයර්ස් ටික ලස්සනට තියෙනවා. කැරවන් ෆ්‍රෙෂ් එකේ තියෙන මැංගෝ ගැටෝ එක වගේ තමයි හැදුවේ. ඒකට වඩා ලස්සනට රසට ආවා හැබැයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේක හදලා බලලා අපිට කමෙන්ට් එකක් දෙන්නකෝ. ඊළඟට හදන්න ඕනේ මොනවාද කියලාත් කමෙන්ට් එකේ සඳහන් කරන්න. එහෙනම් ඔයාලට ගොඩාක් ස්තුතියි. ආයෙත් අලුත් රෙසිපි එකකින් අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්.